එළවලු මිලදී ගැනීමට වෙළඳපළට ඇතුළු ශිෂ්‍යයෙකුට වෙළඳුන් කෑගසන ශබ්දය ඇසුණි. ටික දුරක් ගමන් කරන විට බටනලාවක් වාදනය කරන හඬ ඔහුට ඇසුණි. එත සිදුවීම තුළ ශිෂ්‍යයාට ඇසුණු අවිධිමත් ශබ්දය කුමක්ද? විධිමත් ශබ්දය කුමක්ද? ඒ විදිහට අපිට ප්‍රශ්න ටික යොමු වෙලා තියෙන්නේ. එතකොට මෙතන අපි පස්වෙනි ප්‍රශ්නෙට පිළිතුරු ටික අපි ගොඩනගා ගන්නවා මේ විදිහට. අවදිමත් ශබ්ද අපි දන්නවා. විධිමත් ශබ්ද ටික අපි දන්නවා. මෙන්න මේ කොටස තුළ අපිට උත්තරේ තියෙනවා වෙළඳුන් කෑගසන ශබ්දය. ඒක තමයි අවිධිමත් ශබ්දය වෙන්නේ අපිට. ඊට පස්සේ විධිමත් ශබ්දයේ B වෙන්නේ මොකක්ද? බටනලා හඬ. එතකොට ලකුණු එක බැගින් දීලා තියෙන බව ළමයින්ට මේකේ පේනවා. ලකුණු දාන්න පටන් ගන්න. සර් ඔව්. මේ අර පස්වෙනි ප්‍රශ්නේ පළවෙනි එකට වෙළඳුන් කෑ ගැසීම කියලා ලිව්වත් කමක් නැද්ද? දැන් මෙතන මොකද්ද තියෙන උත්තරේ? වෙළඳ පොලේ කෑගසන වෙළඳුන්ගේ ශබ්දය. ඔයා මේක බලලා නෙවෙයිද කතා කරන්නේ? ඈ දරුවෝ. මේ උත්තරේ බලලා නෙවෙයිද ඔයා කතා කරන්නේ? හරි සර්. කරන්ට් එක ගියොත් ඊළඟ පහත ශබ්ද හැඳින්වීමට යෙදිය හැකි නම් ලියන්න. ඒ අවිධිමත් ශබ්දය, B විධිමත් ශබ්දය. එතන මෙතන උත්තර තියෙනවා. අවිධිමත් ශබ්දයට කියන්නේ ഘോഷාව. විධිමත් ශබ්දයට කියන්නේ සංගීතය. ඒවා හඳුන්වලා දීලා තියෙන ළමයින්ට ඒ විදිහට ලියන්නට ඕනි. ලකුණු දෙකයි කොටස් දෙකට එක බැගින්. ඊළඟ B කොටස බලමු. රූපවාහිනියෙන් ප්‍රචාරණය කරන ලද නිවේදනයක් පහත දැක්වේ. රූපවාහිනී නිවේදනයක් තියනවල මේ විදිහට පහත දැක්වේ කියලා අපිට කියන්නේ. එතකොට මේක කාලගුණ නිවේදනයක් අපි ඒව දන්නවා. කාලගුණ නිවේදන අපි අහලා තිනවා. අපි කතා කරලා තිනවා කාලගුණ නිවේදන ගැන. උතුරු නැගෙනහිර පළාත්වල වැසි ඇති විය හැකි. සවස් කාලයේදී බස්නාහිර දකුණ හා ඌව පළාත්වල ගිගුරුම් සහිත වැසි ඇති විය හැකිය. එතකොට කියනවා කාලගුණක තොරතුරු ඉදිරිපත් කිරීමට බහුලව භාවිතා කරන සාධකයක් ඉහත නිවේදනය ඇසුරෙන් ලියන්නට කියලා අපිට මේ නිවේදනය ඇසුරෙන් ලියන්න කියන්නේ. ඒතර අපි නිවේදනයේ ගත්තාම මේකේ තියෙන්නේ වැසි ඇති විය හැක කියන්නේ වර්ෂාපතනය. නැත්නම් වර්ෂාව වෙන උත්තර වලට ලකුණු නැහැ. ලකුණු 1යි. ඊගාවට දෙවෙනි එක කියනවා අංක 2 කාලගුණය හා දේශගුණය අතර ඇති වෙනස කුමක්ද? ඒතර කාලගුණය කියන්නේ කෙටි කාලයක් තුළ නිශ්චිත ප්‍රදේශයක ඇතිවන වායුගෝලීය තත්ත්වය ඊගාවට නමුත් දේශගුණය කියලා කියන්නේ නිශ්චිත ප්‍රදේශයක දිගු කලක් තුල පවතින වායුගෝලීය තත්ත්වය. දැන් කවුරු හරි ලියලා තිනවා නම් කාලගුණය කෙටි කලක් තුල ඇතිවේ දේශගුණය දිගු කලක් තුල පවතී කියලා ඇතිවන තත්ත්වය කියලා ඒත් හරි. අර්ථ දැක්වීමම වෙන්න ඕනේ නේ. ලකුණු 1යි. එතනට. ලකුණු 1යි. දැන් අපි ළඟ ඉන්නවනම් චුට්ටක් උදා වෙන දරුවන්ට ඒගොල්ලන්ගේ ලකුණු දාන්න. ඊගාවට තව දෙයක් මේ ගමම්ම කියන්නට ඕනි. දැන් මට මේ වෙලාවේ කරන්ට් එක නැහැ. හොඳේ මම දැන් මේ වෙලාවේ මගේ මේ UPS වලින් මම දුවන්නේ. එතකොට මේක මේ දැන් මෙහෙම ගිහිල්ලා පාඩම කට් වෙන්නට පුළුවන්. මොකද මට ලැප් එකේ කරන්ට් එක නැති වෙන්න පුළුවන්. ඊගාවට දැන් මේ මගේ Wi-Fi වැඩ කරන්නේ එතකොට UPS හරහා. ඒ හින්දා
දැන් මේ වෙලාවේ බැටරි කරන්ට් එකෙන් තමයි මේ දුවන්නේ මේ දෙකම. මේ එහෙම වුණොත් එහෙම මේ වෙලාවේ කට් වුණොත් එහෙම කිසි කෙනෙක් මේ ආයෙ ඇඩ් වෙන්න හදන්න යන්න එපා. ඒ කියන්නේ මේ ගොඩක් වෙලාවට කරන්ට් එක නැති වුණොත් මම මේ කතා කරන්නේ ඇඩ් වෙන්න ඕනේ නෑ. මේ පාඩම මම තනියෙන් හරි මේ ඕගොල්ලන්ගේ මේ පේපර් එක මම කළා මේක YouTube වලට දාලා මම ඕගොල්ලන්ට link එක දානවා. තේරුණා නේද හැමෝටම? හරි. ඊගාවට බලමු. උපකරණ දෙකක් ඔයාලට දීලා තිනවා. උපකරණ දෙකක් දීලා තිනවා. ඒ උපකරණ දෙක ආශ්‍රයෙන් ඕගොල්ලන්ගෙන් ගැටලුව අහනවා. මෙන්න මේ විදිහට මේ උපකරණ දෙක අපි දන්නවා. අපි කතා කරලා තිනවා මේ ගැන. A කියන්නේ සුළං දිශා දර්ශකය, B කියන්නේ අනිලමානය. ඉහත උපකරණ අතුරෙන් සුළඟේ වේගය හා සුළඟේ දිශාව මනින උපකරණ හඳුනාගෙන නම් කරන්න කියලා අපිට කියනවා. එතන මෙන්න මෙයා අපි ගන්නෙ මොකටද? සුළඟේ වේගය මිනුම් සුළඟේ දිශාව මිනුම් කරන්න. ඊතලෙන් පෙන්නන්නේ දිශාව. එතකොට අපි මෙතන ගත්තොත් උතුර කියලා මේ පැත්ත දකුණ කියලා ගත්තොත් දැන් මේ වෙලාවේ සුළං හමන්නේ උතුරෙන් දකුණට කියලායි අපි සලකන්නේ. උතුරෙන් දකුණට. ඒ විදිහට. දැන් මෙයාගේ භ්‍රමණ වේගය අනුව අපි කියනවා සුළඟේ වේගයමයින උපකරණය කියලා. එහෙනම් සුළඟේ වේගයමයින උපකරණය B කතා කරන්න එපා. සුළඟේ දිශාව පෙන්වන උපකරණය A. එහෙම වෙනවා. එතන උපකරණ හඳුනාගෙන නම් කරන්න කිව්වහම උත්තරේ ගොඩනගන්න ඕනේ. එතකොට වේගයමනින උපකරණය B අනිලමානය. හරි හරි. ඒ විදිහට තියෙනවා මේ තියෙන්නේ. B අනිලමානය ඔන්න ඔය විදිහට ගොඩනගන්න ඕන උත්තරේ. ඔකයි ක්‍රමයේ විදිය. ඔදිරි තියෙන ඕන උත්තර දෙක ලකුණු දෙකක් එන්න. B කියන්නේ සුළඟේ වේගය, B වලින් මයින් එක නම අනිලමානය, A කියන්නේ සුළඟේ දිශාමයින් උපකරණය, දිශාව සොයන උපකරණය, සුළං දිශා දර්ශකය. නම අනිවාර්යෙන් තියෙනවනේ මේ විදිහටම තියෙනවනේ බාගෙට ලියුවට ලකුණු දෙන්නේ නැහැ. ඊගාවට කියනවා මම ඉස්සෙල්ලා කියපු දෙයම දැන් මෙතන කියනවා වෙනස් දිශාවක් ඔස්සේ කියලා. බලන්න. දැන් මේකේ ඊහිස යොමු වෙලා තියෙන දිශාව අපිට කියනවා රූපකරණේ හි තුඩ නැගෙනහිර දිශාවට යොමු වෙත. එහෙනම් මේ පැත්තෙන් නිරූපණය වෙන්නේ නැගෙනහිර. මෙයා නැගෙනහිර. නැගෙනහිර නම් මේ පැත්ත බටහිර. සුළං හමන්නේ කුමන දිශාවෙන්ද? කොහෙන්ද හමන්නේ සුළඟ? නැගෙනහිර දිශාවෙන්. නැගෙනහිර දිශාවෙන් සුළං හමන්නේ. නැගෙනහිර සිට බටහිරට සුළං හමන්නේ. මේ උත්තරේ වැරදි. හොඳේ. නැගෙනහිර සිට බටහිරට. මේක අරන් තියෙන වැරදි. අපි සුළඟ අපි මෙහෙමයි එන්නේ. මෙතන අපි ගත්ත විදිය බලන්න. අපි ගන්නපු විදිය ඊතලේ යොමු වෙලා තියෙන දිශාව අනුවයි අපි ගන්නෙ. ඊතලේ යොමු වෙලා තියෙන්නේ කොහේ සිටද? එතකොට දැන් මේ කියන්නේ තුඩ නැගෙනහිරට. උත්තරේ ඒක වැරදි. හොඳේ. මෙහෙමයි ගන්නෙ. නැගෙනහිර මේ පැත්ත පුතේ බටහිර. රයිට්. එහෙනම් නැගෙනහිර ඉඳන් සුළං හමාගෙන එන දිශාව තමයි මේ ඊතලෙන් පෙන්නන්නේ. එහෙනම් මේ පැත්ත නැගෙනහිර, මේ පැත්ත බටහිර. එහෙනම් නැගෙනහිර සිට බටහිරට උත්තර වැරදි. මේ මාකිස් කිමේකේ තියෙන උත්තරේ වැරදි. ඒක ගන්න බෑ. එකට ලකුණු එතකොට 1යි. ලකුණු 1යි. ඊගාව එක බලමු. Sir, excuse me. කියන්න. Sir. අස්නාහිරට කියලා විතරයි ලියලා බස්නාහිරට. තිබ්බොත් හරිද? ඔහම ඉන්නකෝ. සුළං හමන්නේ කුමන දිශාවෙන්ද? ඒ උත්තරේ වැරදි. මම ඔයගලන්ට නිවැරදිව පැහැදිලිව උගන්වලා තියෙනවා ඔය ලියන විදිහ. ඊගාවෙක බලන්න. කාලගුණ වෙනස් වීම නිසා ඇතිවන ස්වභාවික ආපදාවක් සහ
එවැනි ආපදා තත්ත්වයකදී ගත යුතු ක්‍රියාමාර්ගයක් ලියන්න. ආපදා සහ ක්‍රියාමාර්ග. එතකොට ආපදාව අපි කතා කරන ආපදාව වලින් කිහිපයක් මෙතන දීලා තිනවා. අපි සුලි සුළඟ කියලා කතා කරොත් මෙන්න මේ වගේ යම්කිසි සාධකයක් තියෙන්නට ඕනි ලියලා තියෙන්නට ඕනි. කතා කරන්න එපා කවුරුත්. අවශ්‍ය නම් විතරක් මයික් ඔන් කරලා කතා කරන්න. කතා කරන්න එපා. අනිත් අයට අපහැදිලි වෙනවා එතකොට. උත්තර ටික ගොඩනගන්න ඕන විදිහට. බලන්න තමන්ගේ උත්තරත් එක්ක ගැලපෙනවාද කියන එක. සුලිසුලඟ. එතකොට මේ සුලිසුලඟ ආපදාවකදී ගත යුතු ක්‍රියාමාර්ගයක්. පිටතට නොයෑම. නිවසේ තියෙන ශක්තිමත් ස්ථානයකට යටින් සිටීම. ඒ වගේ තැනක ඉන්න කියන්නේ අපිට කියන්නේ. ඒක ක්‍රියාමාර්ග. දැන් ඕගොල්ලන්ගේ ලියලා තියෙන කරුණොත් එක්ක මොන හරි වෙනස්කම් තියෙනවා නම් දැන් බලමු. ඊට පස්සේ ගම් වතුර අපි කියලා තිනවා. දැන් කතා කරා. මේවා ඉවර කරලා තියෙන්නේ. සාය එකට වැලිගොඩ දැමීම හරිද? වැලිගොඩ නොදැම. වැරදි. එවැනි ආපදා තත්වයකදී ගත යුතු ක්‍රියාමාර්ග. එතකොට ගම් වතුර ගලාගෙන එනකොට ඔයා කියන්නේ වැලිගොඩ දාන්න එක නවත්තන්න කියන එක. එහෙම කතාවක් නෑ මෙතන කියන්නේ. ප්‍රශ්නේ හරියට තේරුම් ගන්න ඕනේ. කාලගුණික වෙනස් වීම නිසා ඇතිවන ස්වභාවික ආපදාවක්. ආපදාව හරි ලියලා තියෙන එක. එවැනි ආපදා තත්වයකදී ගත යුතු ක්‍රියාමාර්ගය. දැන් ගම් වතුර ගලාගෙන එනවා නම් ගන්න ඕනේ ක්‍රියාමාර්ගය. ගම් වතුර ගලලා නම් කරන්න ඕනේ ක්‍රියාමාර්ගය අහන්නේ. දැන් මේ බලන්න ගලා යන ජලයට නොබැසීම. උස් ස්ථානයකට යාම. කැඩී ඇති විදුලි රැහැන් නොඇල්ලීම. ඒ වගේම. එතකොට වැලිගොඩ දෑම කියන එක මේක ගන්න බෑ. වැලිගොඩ දාන එක හේතුවෙන් මොකක් හරි වෙන්නට පුළුවන්. වැලිගොඩ දාන එක මේකට අදාළ වෙන්නේ නැහැ. ඊළඟ මිනියගේ කියන එක අරගෙන තියෙනවා මෙතන. එතකොට නියගේ අපි කතා කරපු අවස්ථාවක් ජලය අපවිත්‍ර නොකිරීම, ජලය අර පිරිමැස්මෙන් භාවිතා කිරීම, ඒ වගේ කාරණා. එතකොට ලංකාවේ වැඩිපුරම මේ අපි විදුලිය ලබා ගන්න ක්‍රමවේදය තමයි වැඩිපුරම බලාගාර සංඛ්‍යාවක් තියෙන්නේ ජල විදුලිය භාවිතා කරලා. ඒ නිසා විදුලිය අර පිරිමැස්මෙන් භාවිතය කියන වචනේ හොඳ උත්තරයක් පිළිතුරක් වෙනවා. ඊගාවට නායෑම කියන එක අරගෙන තියෙනවා. නායෑම ආරක්ෂිත ස්ථානයකට යාම, ආරක්ෂිත ස්ථානයකට යාම නැත්නම් නායන ප්‍රදේශයෙන් ඉවත් වීම ඒව තමයි උත්තර වෙන්නේ. එතකොට ලකුණු මේ කොටස් ක්‍රියාමාර්ගයකට එකකට එක ගානේ ක්‍රියාමාර්ග දෙකකට ලකුණු දෙකක් තියෙනවා. දෙකක්වත් ලියලා තියෙන්නට ඕනේ. දැන් ලකුණු 11න් එකතු කරන්න මේ ප්‍රශ්නෙට උත්තර. අපි යමු දැන් වෙලාව ඇති 6 වෙනි ප්‍රශ්නෙට. අංක 6ට. right. අපිට පත්‍ර කිහිපයක් දීලා තිනවා මේ විදිහට. පත්‍ර කිහිපයක් දීලා තිනවා. ඒ පත්‍ර කිහිපය ඇසුරෙන් අපෙන් ප්‍රශ්න අහනවා මෙන්න මේ විදිහට. පළවෙනි එක මිරිස් වාද නිදිකුම්බා මාර එතන ශාක පත්‍ර කිහිපයක් අපිට දීලා තිනවා. අපි ශාක පත්‍ර ගැන අපි 6 දී මේ ඉදිරි චුට්ටක් අධ්‍යයනය කරනවා. ඊටාම චූටි කොටසකින්.
බලමු අපෙන් අහන්නේ මොනවද කියලා. ඒත් සඳහන් කර ඇති ශාක පත්‍ර සුදුසු දෙබිඳුන් සුචියක් භාවිතා කර වෙන් කර දක්වන්න කියලා අපිට කියනවා. වෙන් කර දක්වන්න කියලා. එතකොට දැන් මම මෙතන මේ අපේ උත්තර පත්‍රයේ දාලා තියෙන මේ තියෙන උදාහරණයම Tamanට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වෙනුවට Tamanගේ එක අත්තක එක් ශාකයක් බැගින් අවසානයේදී ඉතිරි වන ලෙස දක්වලා තියෙනවා නම් කොහොමද ඒක අපි දක්වන්නේ? සහිත රහිත ඇති නැති විදිහට උත්තර ගලපලා තියෙනවා නම් කිසිදු ගැටලුවක් නැහැ. ඒ උත්තර හරි. එතකොට දැන් බලන්න මෙතන අරන් තියෙන එක බලන්න. පත්‍රිකා සහිත පත්‍ර, පත්‍රිකා රහිත, පත්‍රිකා සහිත වෙන්නේ මාර ශාක පත්‍ර. ඊට පස්සේ මාරයි නිදි කුඹයි. පත්‍රිකා රහිත කියන කොටස් වලට බෙදිලා නැත්තේ මිරිස් සහ වද කියන කොටස් දෙක. බෙදිලා නැත්තේ. ඊට පස්සේ මෙතන මාර ශාකයයි නිදි කුඹා පත්‍රයයි හැකිලෙන නොහැකිලෙන කියලා අරන් තියෙනවා. එහෙනම් නිදි කුඹා හැකිලෙන නොහැකිල වෙන්නේ කවුද? මාර. ඊගාවට මෙතන අරන් තියෙනවා මිරිස් පත්‍රයයි වද පත්‍රයයි. වද පත්‍රයේ තියෙනවා ධාරේ රැලි. රැලි අඩංගුයි. එතකොට රැලි අඩංගුව රැලි සහිත පත්‍ර වද ශාකය වෙනවා. රැලි රහිත ධාරේ රැලි රහිත ඒවා මිරිස්. කොයි දෙයට ගැළපෙන විදිහට අවසානයේ එක් අත්තක එක ශාකය බැගින් ඉතිරි වෙන විදිහට ගත්තොත් මේ කොටසට ලකුණු 5ක් හිමි වෙනවා. ලකුණු 5ක්. එකක් වැරදි නම් එකක් අඩු වෙනවා. දෙකක් වැරදි නම් දෙකක් අඩු වෙනවා. බලමු ඊළඟ එක. පාර දෙපස සෙවන ලබා ගැනීම සඳහා භාවිතා කළ හැකි ශාක විශේෂයක් ඉහත ශාක අතුරින් තෝරන්න. ලංකාවේ හිටවල තින්නේ මාර. මාර ලකුණු 1යි. ඊගාවට කියනවා ශක්තිය ලබා ගැනීමට ජෛව ස්කන්ධ ලෙස භාවිතා කළ හැකි ශාක වර්ගයක් ලියා. ඒ ප්‍රයෝජනයට ගත හැකි එක් අවස්ථාවක් ලියන්න. එතන මෙතනින් අපිට ගන්න පුළුවන් ශාකය තමයි ඒත් මාර. දර ලෙස භාවිතය. දර ලෙස ලකුණු 2යි. දර ලෙස භාවිතය. ඊගාව අංක 4 ජීවීන්ගේ අඛණ්ඩ පැවැත්ම සඳහා දායක වන ජීව ලක්ෂණය කුමක්ද? ජීව ලක්ෂණය අඛණ්ඩ පැවැත්ම. පැවැත්ම තහවුරු වෙන්නේ. අපේ ජීව වර්ගය නැත්තම් මේ ලෝකයෙන් අවසන් වෙනවා. පැවැත්ම තහවුරු වුනේ නැත්තම්. එහෙනම් පැවැත්ම තහවුරු වෙන ක්‍රියාවලිය තමයි මොකද්ද? ප්‍රජනනය කියලා අපි හඳුන්වන්නේ. ප්‍රජනනය. ප්‍රජනනය ලකුණු 1යි. ලකුණු 1යි. ඊගාවට කියනවා මාර නිදිකුම්බා භෞතික පරිසරයේ වැඩෙන ශාක වේ. ශාක වැඩෙන වෙනස් පරිසර දෙකක්. මේ බලන්න. පරිසර ඕන තරම් තියෙනවා අපිට ලියන්න. අපි දන්නවා මේ වගේ පරිසර. ඒතර අපේ කලුතර දිස්ත්‍රික්කේ මේ වගේ ගත්තොත් එහෙම ඕන තරම් පරිසර අපි අත්විඳලා තිනවා. වෙරළබඩ පරිසර, ඊගාවට කඩොලාන පරිසර, ජලජ පරිසර මේවා අපි දන්නවා. ඉතින් ඒ නිසා ඒ වගේ පරිසර 3ක් මෙතන ලියලා තිනවා. පරිසර 3ක් නෙවෙයි අපිට පරිසර 2යි අවශ්‍ය කරන්නේ. පරිසර 2ක්. ඒ පරිසර 2 දක්වන්නට ඕනි ජලජ, වෙරළබඩ, කඩොලාන ඔය විදිහට දාලා තිනවා. පරිසර 2කට ලකුණු 2යි 11න් ලකුණු බලන්න 6 වෙනි ප්‍රශ්නයට අදාළව. සිග්නල් නැහැ. අද උදේ දත් මැත්තෙන්නේ නැහැ මම සිග්නල් නැතුව. මේ වෙලාවට ඕන තමයි ළමයි මොකක් හරි දෙයක් වෙනවා මේ
සිග්නල් අනිවාර්යයෙන්ම මේ වෙලාවට එක වතාවක් හෝ කට් වෙනවා මේ ඔය චනුමිටත් ඒ වගේ තමයි. චනුමිගේ සිග්නල් සෑහෙන්න මේ වෙනස් වෙනවා පුතේ සැනින් සැරේ ඔයාගේ ෆෝන් එක කට් වෙනවා. මේ ගිය පාරත් එහෙම වුණා මටත් එහෙමයි. මේ වෙලාවට අනිවාර්යෙන් එකපාරක් මේ කොහේ හරි සිග්නල් ගිහිල්ලා එන්නේ. මාලදීවට යනවත් දන්නේ නැහැ. හරි. ඔය දෙන්න වැඩ කරන කට්ටිය ඔය දෙවෝමි ඒ කට්ටිය ඔය මේ ඔය ඔතන සතුරු සාමිච්චියකට නෙවෙයි දීලා තියෙන්නේ. ඔතන වෙලාව දීලා තියෙන්නේ Tamanට ළමයින්ගේ ප්‍රශ්න කතා කරන්න මිසක් මේ වෙන කතා වලට නෙවෙයි. එතන අපි ඒකේ ලකුණු 11න් දාන්නට ඕනි. දාලා අපි 7 වෙනි ප්‍රශ්නෙට යමු. 7 වෙනි ප්‍රශ්නය ගැන කතා කරන්නට. 7 වෙනි ප්‍රශ්නය. මේ අපේ 7 වෙනි ප්‍රශ්නය. ඝන පදාර්ථවල සුවිශේෂී එනෝ නේද මම කියන එක? ඔව් සර්. හරි. සුවිශේෂී භෞතික ගුණ හා භාවිත පිළිබඳ පහත වගුව සම්පූර්ණ කරන්න. එතකොට ඝන ද්‍රව්‍ය මෙතන දීලා තියෙන ඕගොල්ලන්ට වීදුරු, මැටි, රබර්, තඹ කම්බි, යකඩ කියලා අපිට දීලා තියෙනවා වගුවක්. ඒ වගුවේ දැක්වෙන විදිහට අපිට කියනවා වීදුරු වල තියෙන සුවිශේෂී ගුණය, මැටි වල, රබර් වල, කම්බි වල, යකඩ වල තියෙන සුවිශේෂී ගුණය සඳහන් කරන්නට කියලා. ඊට පස්සේ ඒවයි භාවිතා කරන අවස්ථාව. මේ විදිහම ඕගොල්ලන්ට අපි වගුවක් කතා කරලා තිනවා මේ තොරතුරු ආශ්‍රය කරගෙන. ඉතින් ඒ නිසා අපි උත්තරයට යමු. ඒක වඩා ලේසි. අපි කෑ ගහන්න කතා කරන්න ඕනේ නෑ. එතකොට අපිට හරි ලේසි. ළමයින්ට පේනවා තමන්ගේ උත්තරෙත් එක්ක සංසන්දනය කරලා අපිට ලකුණු දාන්නට පුළුවන්කම තියෙනවා. එතකොට පුතේ වගුවේ ඒ වලට අපි ගත්තොත් එහෙම වීදුරු ගැන කතා කරන්නේ වීදුරු ගන්න ජනේල සෑදීමට. දැන් කාට හරි උත්තරේ ලියලා තියෙනවා නම් වහලයට ආලෝකය ලබා ගැනීම සඳහා කියලා කමක් නැහැ. ඊට පස්සේ මැටි වල ලක්ෂණය තමයි හැඩය වෙනස් කළ හැක නැත්නම් සුවිකාරය කියන ලක්ෂණය අපිට කතා කරන්නට පුළුවන්. අපි ගන්නවා ඒක බහන්න තනන්නට. ඊගාවට C වල රබර් වල ලක්ෂණය ප්‍රත්‍යාස්ත නැත්නම් ඇදෙන සුළු. Huawei Y7 Pro phone එක දෙව්මිනි ඔයගොල්ලෝ කතා කරන්න එපා මෙතන. Huawei phone එකේ ශබ්ද වැඩි. ඔය දෙව්මිනි කියන නම දාලා තියෙන phone එකේ ශබ්ද වැඩි. මම දෙව්මිනිද මං අමායනේ. ඔය Huawei phone එකේ ශබ්ද වැඩි. 77යි 55යි. දුමින්දු 606 කතා කරන්න එපා. මම මෙතනින් අයින් කරනවා හොඳේ. ඊගා ප්‍රශ්නෙට යන්. B කොටස අපිට දීලා තියෙනවා පරිපතයක්. මේ පරිපතේ අපිට බල්බයක් ලබා දීලා තියෙනවා. මේ තියෙන එතකොට බල්බය. මේ තියෙන කෝෂ දෙකක්. මේ අපිට ඩයෝඩයක් වෙන්නට පුළුවන්, LED එකක් වෙන්නට පුළුවන්. බලමු අපි පරිපතේ අණුව වෙනස් වෙන විදිය. B කියලා කියන්නේ ස්විච් එකක්. රූපයේ දැක්වෙන AB උපාංග නම් කරන්න. එහෙනම් A අපිට ගන්න පුළුවන් ඩයෝඩය. ඒ ඩයෝඩය. B කියන්නේ ස්විචය. අපේ උත්තරේ මොකද්ද සර්? 644 දෙව්මිනි මයික් ඕෆ් කරන්න නැත්නම් කතාව නවත්තන්න. හෙලෝ සර්. ඔව්.
ඊ ප්‍රශ්නේ සර් වගුවේ බී ප්‍රශ්නේ ඔව් ඒක රළු බව හරිද සර්? මැටි වලටද? ඔව් සර්. මැටි වලට රළු බවද ලිව්වේ? වැරදි පුතේ. සුවිකාර්ය ගුණය. සුවිකාර්ය. හෙලෝ සර්. ඔව් කියන්න. සර් අර වීදුරු කියන එකට භාවිතයට ගන්න අවස්ථාව වීදුරු භාණ්ඩ සෑදීමට බැයිද? වීදුරු කියන එක භාවිතයට ගන්න අවස්ථාව වීදුරු භාණ්ඩ සෑදීමට බැයිද? ගන්න බෑ. වීදුරු භාණ්ඩ සෑදීම ගන්න බෑ. වීදුරු අපි එදිනෙදා මොන ගුණය නිසාද පාවිච්චි කරන්න කියන එක ගත්තොත් එහෙම මේ අපෙන් අහන්නේ බලාපොරොත්තු වෙන්නේ ගොඩාක් වෙලාවට මේ පොඩ්ඩක් ඉන්නකො මේ උත්තරදුරේ පාවිච්චියට. ඉතින් ඒ නිසා ලියන්න බැයිද වතුර බීමට කියලා? මේ වීදුරු සෑදීම වීදුරු හතේ කමන්නේ දෙන්න කමන්නේ වීදුරු සෑදීම. හා මොකක්ද ඊළඟ ප්‍රශ්නය? හා සර් thank you. ඊළඟ ප්‍රශ්නේ කියන්නේ කාගේද? එහෙනම් B එක. වතුර බීමට කියලා ලියන්න බැයිද සර්? වතුර බීමට ඈ වතුර බීමට වතුර බීමට පාරදෘශ්‍ය බව උදා වෙන්නේ වතුර බීමටද? ඔව්. මොන දිව්‍ය ලෝකේ ඉඳලාද දන්නේ නැහැ ප්‍රශ්න උත්තර ලියලා තියෙන්නේ. ප්‍රශ්න හොදට කියවලා නෙවෙයි උත්තර ලියලා තියෙන්නේ. ඔය හිතට එන එක කොහේ හරි උඩ බලන් ඉඳලා ලියලා තියෙන්නේ. කොහොම හරියන්නේ නැහැ. හරි තාත්තා. ඕකේ. ඒ උපකරණයේ ප්‍රධාන කාර්ය කුමක්ද? ඒ කියලා කියන්නේ ඩයෝඩය. ඩයෝඩයෙන් කරන කාර්ය. එක් පසකට එක් දිශාවකට විදුලිය ගමන් කරවීම. ලකුණු 1යි. එක් පසකට එක් දිශාවකට විදුලිය ගමන් කරවීම. මෙතන දෙවෙනි උත්තරේ. සර් ඔව්. විදුලි ධාරාවක් එක් දිශාවකට පමණක් ගැලීමට සැලැස්වීම. ඉතින් ඒක හරිනේ. ලකුණු කීයද සර්? ඔය තියෙන්නේ. පරිපථයේ ධාරාව ගලා යන්නේ A සිට B සිට ඊටද කියලා අහනවා. B සිට Aටද කියලා අහනවා. එතකොට මේකේ ධාරාව ගලන්නේ බලන්න ධනාග්‍රයෙන් පටන් ගන්න ධාරාව ගැලීම සඳහා ධනාග්‍රයෙන් ධාරාව ගලන්නේ. එතකොට ධනාග්‍රයෙන් ධාරාව ගැලීම ආරම්භ වුණොත් එහෙම ධන සිට ඍණට තමයි ධාරාව ගලන්නේ. එතකොට මෙතන තියෙන්නේ ධනාග්‍රය. මේ පැත්තේ ධනාග්‍රය. එතකොට ධන මේ ඍණ. මෙන්න මේ පැත්තට ධාරාව යන්නේ. එහෙනම් පටන් ගන්න A වලින්. A වලින් නම් පටන් ගන්න ධාරාව B වලටයි එන්නේ. එන A සිට B. ලකුණු 1යි. A සිට B ට. දැන් බලන්න මේකේ උත්තරේ මොකද්ද තියෙන්නේ කියලා B සිට A ට. ඒක වැරදි. ඊට පස්සේ අපෙන් අහනවා බලන්න උත්තරයක් මෙන්න මේ ප්‍රශ්නෙට මෙම පරිපථයේ ඒ උපකරණ ඉවත් කර ප්‍රතිරෝධකයක් සවිකේලේ නම් බල්බයේ දීප්තිය වෙනස් වන්නේ කෙසේද? මං කරා මට කියන්න ඕනේ උත්තරේ. දීප්තිය අඩුවේ. දීප්තිය අඩුවේ. ලකුණු 1යි. ඔව්. දීප්තිය අඩුවේ. ඔව්. දීප්තිය අඩුවේ. ලකුණු 1යි. දැන් මේ ප්‍රශ්නෙට ලකුණු 11න් එකතු කරන්න කීයද කියලා එන්නේ? දැන් ලකුණු දාන පිළිවෙල
මං හදනවා මගේ white board එකේ ලකුණු දාන පිළිවෙල. පළවෙනි ප්‍රශ්න පත්‍රයේට ලකුණු 20 ගානේ, ඒ කියන්නේ ලකුණු 2 ගානේ 20ක් තියෙන නිසා එතෙන්ට ඔන්න ඕන දරුවෝ 40යි. ඊට පස්සේ අපේ දෙවෙනි කොටසේ පේනවනේ. දෙවෙනි කොටසේ පළවෙනි ප්‍රශ්නයට ලකුණු 16න් ඒ මොකද 16න් කීයද කියලා එන්නේ. ඊට පස්සේ ඒකේ දෙවෙනි ප්‍රශ්නෙට ලකුණු 11න්. තුන්වෙනි ප්‍රශ්නෙටත් ලකුණු 11න්. හතරවෙනි ප්‍රශ්නෙට ලකුණු ඒත් 11න්. පස්වෙනි ප්‍රශ්නෙටත් 11න්. හයවෙනි එකටත් ලකුණු 11න්. හත්වෙනි එකටත් ලකුණු 11න්. කීය දෙන්නේ කියලා දාන්නට ඕනේ. දැන් අපි මෙන්න මේ ටික එකතු වෙන්නට ඕනේ අපේ. පළවෙනි ප්‍රශ්න පත්‍රයේ 40න් කීයද කියලා තියෙන එක. 40න් තියෙන ලකුණට එකතු වෙන්න ඕනේ අනිවාර්යෙන් පළවෙනි ප්‍රශ්නය. මෙයා එකතු වෙන්න ඕනේ. ඊගාවට මෙතන තියෙන 2 3 4 5 6 7 කියන ප්‍රශ්න වලින් මේ වැඩිම ලකුණු තියෙන ප්‍රශ්න 4 ලකුණු එකතු වෙන්න ඕනේ. 16:40යි වැඩිම ලකුණු තියෙන ප්‍රශ්න 4 එකතු වෙන්නට ඕනේ. ලකුණු දාන්න. ඔය දෙක ලකුණු දැම්මා නම් හරි. ඊළඟට අපි යමු මේ ඊළඟ ප්‍රශ්න පත්‍රය කතා කරමු. 2017 බස්නාහිර පළාත් ප්‍රශ්න පත්‍රය. බලමු ගියත් ගැටලුවක් නැහැ. අපි YouTube දානවා මේක. බලමු ඒත් කමක් නැහැ. මේ ඉන්න මොහොතේ අපි කරගෙන යන් මේ ටික. 6 වෙනි එතකොට 6 ශ්‍රේණිය වර්ෂ අවසානයේ ගේම 2017 බස්නාහිර පළාත් ප්‍රශ්න පත්‍රයේ මේක. එතකොට අපිට කියනවා පිදුරු පල් කළ ජලය. අපි පන්ති කාමරයේදී පිදුරු පල් කළ ජලය පරීක්ෂා කරලා තියෙනවා. ඒ අනුව අපි දන්නවා කවුද ඉන්න ජීවියා කියන එක. පැරමීසියම් ඉන්නේ. ඔව්. පැරමීසියම් උත්තරේ අංක 1. ඔව්. අංක 1. අවර්ණ හුණු දෙරේ කිරිපාටට හරවන වායුව අපි දන්නවා. හැමෝම මේ පරීක්ෂණය කරලා තියෙනවා කණ්ඩායම වශයෙන් මාතෘක කරා. කාබන් ඩයොක්සයිඩ්. ද්‍රව අවස්ථාවේ පවතින පදාර්ථය සඳහා නිදසුනක් වන්නේ පෙට්‍රල්. ඊළඟට මතුපිට ජලය ලබාගත හැකි අවස්ථාව තෝරන්න. ලිං වලින්, උල්පත් වලින්, සාගර ගංගා ඇලදොල වැව් පොකුණු වලින්, වර්ෂාවෙන් වැටෙන ජලයෙන්, වර්ෂා ලිං සාගර වලින්. ඇහෙන්නේ නැහැ. සාගර ගංගා ඇලදොල හරි. දැන් කවුරුත් කෑ ගහන්න බෑ.
5. කුඩා ටෝච් බල්බයකට විදුලිය ලබා දුන් විට පළමුව රත් පැහැ ඇති වී අවසානයේ සුදු වර්ණයට හැරේ. එතකොට මේකෙදි ලබා ගන්නේ විද්‍යුත් ශක්තිය ආලෝක ශක්තිය ශක්ති පරිවර්තනය. මේට හේතු වන ශක්ති පරිවර්තනය නිවැරදිව අපිට දක්වන්නට කියනවා විද්‍යුත් ශක්තිය විද්‍යුත් ශක්තිය තාපය තාප ශක්තිය ආලෝක ශක්තිය දෙවැනි උත්තරය කීවෙනි උත්තරේද? දෙවැනි අංක 1 උත්තරේ. දැන් ඕගොල්ලෝ පොඩක් ඉන්න. හොඳට අහගන්න. රතු පාට ඇහැට දැක්කද? රතු පාට ඇහැට දැක්කනම් ඇහෙන් දකින්නේ තාපයේද ආලෝකයේද? ආලෝකය ආලෝකය. එහෙනම් උත්තරේ අංක 1 ඈ. ආලෝක විද්‍යුත් ශක්තිය පත් වෙන්නේ ආලෝක ශක්තිය බවට. අංක 6. දින 3ක් පමණ එක දිගට වර්ෂාව පැවතීම ඉහළින් පිහිටි ගල් හා පස් ප්‍රමාණයක් පහළට ලිස්සායම අපි හඳුන්වන්නේ මොකක් කියලාද? නායාම. ඊගාංක 7. ජලය භූමි තෙල් වයින් ස්ප්‍රීතු දැමූ කුඩා කුප්පි 3ක් රූපයේ පරිදි උණු ජල බඳුනක ගිල්වා ඇත. ලැබෙන නිරීක්ෂණය පිළිබඳ නිවැරදි පිළිතුර තෝරන්න. තුන්වෙනි එක දැන් මේ වාදන වල තිබ්බහම මේ තියෙන උපකරණ ටික කෑ ගන්න තුවා ගන්න. උණු ජල භාජනයේ තියලා තියෙන වයින් ස්ප්‍රීත් භූමි තෙල් ජලය. මේ කුප්පි තුනේදී මොකද වෙන්නේ? මේ ද්‍රව තුල උණුසුම වැඩි වෙලා ප්‍රසාරණය වෙලා ද්‍රව කඳ ඉහළ නගිනවා. ද්‍රව කඳ ඉහළ නැගීම සිදු වෙනවා. එතන අපිට කියනවා භූමි තෙල් සහිත බඳුනේ ඉක්මනින් ද්‍රව කඳ ඉහළ නගී. ජලය සහිත බඳුනේ ද්‍රව කඳ ඉහළ නැගීම ප්‍රමාද වේ. බඳුන් තුනේ ද්‍රව මට්ටම ඉහළ නගින ප්‍රමාණය එකිනෙකට වෙනස්ය. බඳුන් තුනේ ද්‍රව මට්ටම් සමාන ප්‍රමාණයකින් නැහැ. සමාන ප්‍රමාණයකින් ඉහළ නැගින්නේ නැහැ. අපි ගත්තේ ජලයයි පොල් තෙලුයි. ජලය පොල් තෙල් ගත්ත අවස්ථාවේදී ඒවා ඉහළ නැගුණු ප්‍රමාණය වෙනස් වුණා. මෙතන කියනවා භූමි සහිත ද්‍රව කඳ ඉහළ නැගීම ද්‍රව කඳ ඉක්මනින් නෑ භූමි තෙල් නෙවෙයි ඉක්මනින් යන්නේ මෙතන වයින් ස්පීඩ්. ඒතර උත්තරේ ජලය සහිත බඳුනේ ද්‍රව කඳ ඉහළ නැගීම ප්‍රමාද වේ. අනිත් ඒවාට වඩා ප්‍රමාදයි. අංක 2. අංක 2. අංක 8 ප්‍රශ්නය. සුළඟේ දිශාමාන උපකරණය සුළං දිශා දර්ශකය ඔව්. ඒක අංක 9. ආහාර දාමයකට පමණක් සම්බන්ධ වී සිටීම නිසා වඳ වීමේ තර්ජනයේ මුහුණ පහළ තින්නේ පැන්ඩා. හොන්ඩා නෙවෙයි පැන්ඩා. සර් හත්වෙනි එකට මොකක්ද උත්තරේ? ඈ හත්වෙනි එකට උත්තරේ මොකද්ද? හත්වෙනිකට උත්තරේ කිව්වා. ඔයා කොහෙද හිටියේ? දැන් විශ්වයේ ජොයින් වුණේ කරන්ට් එක ගියා. ඈ කරන්ට් එක චිප් එක ඔන් වුණාද? 2. අංක 10. ශාක මුවා දිව්‍යයන් ආහාර දාමේ පුරුක් තුනකි නිෂ්පාදකයා ශාකවේ පළමු යැපෙන්නා දිව්‍යාය නිෂ්පාදකයා මුවාය පුරුක් තුනකේ දෙවන පුරුක දිව්‍යාවේ නිෂ්පාදකයා මුවාය දෙවන පුරුක දිව්‍යාවේ කියලා අපිට කියනවා. කියන්න මට උත්තරේ එතකොට 10. පළවෙනි උත්තරේ පුරුක් කීයද මේකේ? පළවෙනි උත්තරේ. ශාකය උත්තරේ අංක 1. ඊගාවට 11. වායුගෝලයේ ඇති දෑ අපට පැහැදිලිව දැකගත හැකි වන්නේ
වාතය පාරාන්ද නිසා. වාතය පාරභාෂික නිසා. වාතය තුළේ නාලකය හොඳින් ගමන් කරන නිසා. විවිධ වායු වර්ග ඇති නිසා. උත්තරේ අංක 2. sorry 3. අංක 3. ආලෝකය හොඳින් ගමන් කරන නිසා. අංක 3. ඊළඟ 14 13 කාර්යක්ෂම විදුලි බුබුළු වර්ගයේ පහත දී ඇති පිළිතුරු අතරින් තෝරන්න සූත්‍රිකා පහන ප්‍රතිදීප්ත පහන දීප්ත පහන LED පහන LED මෙම සංකේතයෙන් දැක්වෙන උපාංගය කියන උපාංගය ආලෝක විමෝචක ඩයෝඩය LED පහන. 13 ආලෝක විමෝචක ආලෝක විමෝචක 14 ආලෝක විමෝචක අපිට කියනවා මෙම පරිපතේ A B පරිදිව නම් කර ඇති පිළිතුර තෝරන්න. A කියලා කියන්නේ කෝෂයක්. B කියලා කියන්නේ බල්බයක්. එතකොට A වියලි කෝෂය අංක 4. ඒ වියලි කෝෂය B විදුලි බල්බය. අංක 4. උත්තරේ අංක 4. පහත දැක්වෙන උපකරණ භාවිතා කරන අවස්ථාව තෝරන්න. පහත දැක්වෙන උපකරණ කියලා කියන්නේ මෙන්න මේ ටික. මෙන්න මේක තමයි. ආරක්ෂක පැලඳුම් ලෙස කන්නාරක්ෂිත පැලඳුම් ලෙස ඔව් කන්නාරක්ෂක පැලඳුම් ලෙස භාවිතය අංක 3. අංක 3. දාසය A B C D චුම්බක පිළිබඳ පහත දැක්වෙන ප්‍රකාශ අතරින් නිවැරදි ප්‍රකාශය A කුරප චුම්බකයකි. හරි. C U හැඩති චුම්බකයකි. හරි. උත්තරේ අංක 1. D පෙති. D පෙති නෙවෙයි. D වලයාකාර. E වලයාකාර. වැරදි. B දණ්ඩ චුම්බකයකි. හරි. C කුරප. වැරදි. A U හැඩති චුම්බකයකි. වැරදි. C කුරපලු. වැරදි. උත්තරේ අංක 1. අංක 1. 17 ලදරු සූප්පු අත්ආවරණ සෑදීමට රබර් යොදා ගනී. ඊට හේතුව රබර් සතු ප්‍රත්‍යස්ත ගුණය. ප්‍රත්‍යස්ත බව අංක 1. අංක 1. අපි ගමු ඊළඟ එකට උත්තරේ. අපිට කියනවා උදම් රළ මගින් විදුලිය උත්පාදනය කළ හැක්කේ වඩදිය ඇතිවන අවස්ථාවල පමණි. වඩදිය හා බාධිය ඇතිවන අවස්ථාවලදීය. බාධිය ඇතිවන අවස්ථාවලදීය. වඩදිය ඇතිවන අවස්ථාවලදී ගොඩබිම් ජලයේ සිට මුහුදට ගලා යන විටය.
උත්තරේ පළවෙනි වැඩිහිටියාගේ ඇතිවන අවස්ථාවලදී ආ උත්තරේ අංක 2 අංක දෙක අංක 2 උත්තරේ මෙහෙමයි දැන් ඕක මම ඕගලන්ට වීඩියෝ වලින් මම පෙන්නලා තියෙන්නේ වඩදිය බාදිය මට උගන්වන්න පුළුවන් ඒ වගේ අවස්ථාවක් වෙන්නට ඕනි. එතකොට අපි මේ මෙන්න මෙහෙම බැම්මක් ඉදි කරලා මේ තියෙන්නේ මුහුද නම් මේ පැත්තේ තියෙන්නේ ගොඩබිම නම් දැන් ගොඩබිමට වඩා මුහුදු මට්ටම වැඩි වුණොත් එහෙම අපි ඔන්න වඩදී අවස්ථාවක් කියනවා. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ හරිය තියෙන සිදුරකින් මුහුදේ සිට ගොඩබිමට ගොඩබිම් පැත්තට ජලය එනවා. ඒ ජලාශය වෙත මේ පැත්තේ තියෙන ජලාශයට ජලය එනවා. එතකොට මෙතන තියෙන ටර්බයිනේ කැරකුණා. දැන් මේ පැත්තේ ජල මට්ටම වැඩි වෙනවා. මේ පැත්තේ ජල මට්ටම අඩුයි. දැන් ආයෙත් මොකද වෙන්නේ? මේ වැඩි පැත්තේ ඉඳන් අඩු පැත්තට මෙහෙට යනකොට ආයෙත් ටර්බයිනේ මෙතන තියෙන ටර්බයිනේ කැරකෙනවා. ඔය විදිහට ටර්බයිනේ දෙපසෙදීම ඒ කියන්නේ වඩදී අවස්ථාවේදීත් බාදී අවස්ථාවේදීත් කියන අවස්ථා දෙකේදීම විදුලිය නිපදවීමට සමත් වෙනවා. ඒ නිසා අපි මේ කොටසේ උත්තරේ ගන්නේ අංක 2. අංක 2. ඔව්. වඩදිය කියන්නේ ජලය ජල මට්ටම ඉහළ යනවාද පහළ යනවාද? වඩදිය කියන්නේ වඩන දිය, වැඩෙන දිය. එහෙනම් ඉහළ යනවද පහළ යනවද? ඉහළ යනවායි. ඉහළ යනවා. අනිවාර්යෙන් ඉහළ යනවා. දහනමේ ශීතකරණ භාවිතයේදී විදුලිය ඉවත් කර ගැනීමට භාවිතා කරන උපක්‍රමය. ඔව්. විදුලිය ඉතිරි කරගන්න පාවිච්චි කරන උපක්‍රමය. රතු ද්‍රව්‍ය ශීතකරණයට දැම්මොත් ඒක වැරදි. විශාල භාණ්ඩ ප්‍රමාණයක් නෑ වැරදි. ශීතකරණයේ දොර විවෘත කරන වාර ගන්න අඩු කරන්නට ඕනි. බිත්ති හා ශීතකරණය අතර ඉඩක් තැබීම උත්තරය අංක 4. අංක 4. අපි 20 වෙනි එකට යමු. 20. පහත ඒ රූපයේ දැක්වෙන්නේ ජලය පිරුණු වීදුරුවකට ඇමිනුම් කටුවක් වැටි ඇති ආකාරයයි. ඇමිනුම් කටුවක් කියන්නේ ෆයිල් කටුවක්. තියෙන ෆයිල් කටුව. මේ රූපයේ දැක්වෙන පරිදි චුම්බකයක් භාවිතා කර එය ඇමිනුම් කටුව ඉහළට එසවිය හැකියි. එම ක්‍රියාකාරකම සිදු කළ හැකි වන්නේ චුම්බකවල පහත කුමන ගුණාංගය නිසාද? ආකර්ෂණ ගුණය නිසා. ඔව්. ආකර්ෂණ ගුණය. චුම්බකයේ ආකර්ෂණය වෙනවා චුම්බකයට මේ තියෙන කොටස. ඒ නිසා ආකර්ෂණ. විකර්ෂණ වැරදි. උත්තරේ ආකර්ෂණ. හොඳයි ලකුණු දාන්න එක හරියකට දෙක ගානේ ලකුණු 20න් 20 නෙවෙයි 40න් දාන්න.
සර් කියන්න. හරි. දැන් මම යනවා මේකේ දෙවෙනි කොටසට. දෙවෙනි කොටසට යනවා. අපි බලමු දෙවෙනි කොටසේ උත්තර. පළවෙනි ප්‍රශ්නේ ඇතුළුව ප්‍රශ්න 4කට. අපි යන්න කියනවා. එතකොට ඔක්කොම අපි පහක් ලියලා තියෙන්නට ඕනේ. මේක බලමු අංක 1 අපි කතා කළා. එක තාපය ජනනය කරගන්න ආකාර කිහිපයක් මෙහි දැක්වේ. බූම්පෙල් ලාම්පුවක්, ඉටිපන්දමක්, දර දැල් වෙන ගිනි ගොඩක් මෙතන තියෙනවා. මේවා හැඳින්විය හැකි පොදු නම මොකක්ද කියලා අහනවා. මේවට අපි කියන්නේ තාප ප්‍රභව. ඔව්. රාග ප්‍රභව ඔන්න මම උත්තර පත්‍රය දාන්නම්. තාප ප්‍රභව ලකුණු 1යි. අවනේ. අනේ. අවනේද? ලකුණු 1යි. ඊගාවට දෙවෙනි එකේ කියනවා ඉහත අවස්ථාවල දහනය වන දෑ පොදුවේ හඳුන්වන්නේ කුමක් නමින්ද? ඔන්න උත්තරේ තියෙනවා ඉන්ධන. ලකුණු 1යි. ඊට පස්සේ ප්‍රශ්නේ තියෙනවා ඉටිපන්දම් දැල්ලට මෙන්න මේ විදිහට අපි ලෝහ බටයක් සම්බන්ධ කරපුවාම සිදුරක් තියෙන බටයක්. ඒ සිදුර තුලින් ඇතුළු ගමන් කරනව පිටතට දුම. ලෝහ බටේ අනෙක් කෙළවරට ගිනි දැල්ලක් ලං කළ විට දැල්ල ඇති වේ. මෙතනින් දැල්ලක් ඇති වෙනවා. මෙන්න මෙතනින්. මෙතනින් දැල්ලක් ඇති වෙනවා. මේකට හේතුව අහනවා. මෙන්න මේ හරිය තියෙන්නේ මොනවද? ඉටි වාෂ්ප. ඉටි වාෂ්ප මේ බටේ දිගේ මෙහෙම ආපුවාම මෙතෙන්ට අපි ගිනි දැල්ලක් තිබ්බ ගමන් එතනින් දැල්ලක් අපිට ලැබෙනවා. ඒ කියන්නේ ඊට ටිකපත් වෙනවා. එසේ වීමට හේතුව අපෙන් අහනවා මොකක්ද කියලා. මේ වෙන්නට හේතුව. මෙන්න හේතුව බලන්න. ඉටි වාෂ්ප ලෝහ බටේ දිගේ ගමන් කිරීම කියන උත්තරය හොඳටම ප්‍රමාණවත්. මෙයා. ඉටි වාෂ්ප ලෝහ බටේ දිගේ ගමන් කිරීම ලකුණු 2යි. ලකුණු 2යි. ඊගා බලන්න ප්‍රශ්නය. ඉටිපන්දම සෑදී ති ඉටි පවතින්නේ පදාර්ථයේ කවර අවස්ථාවේද? ඝන අවස්ථාවේ. ලකුණු 1යි. ලකුණු 1යි. ඝන අවස්ථාවේ. excuse me sir ඔව්. සර් අපිට හොඳටම ගොරව ඇහෙන්නේ නෑ. සර් අපිටම ගොරවනවනේ හොඳටම සර් අපිට හැම කරවනවා. ගොරවනවා කවුද කරවන්නේ? ඔහොස එන අයින් වෙන්න.
B කොටස. ජලය පවතින එක් ආකාරයක් වර්ෂණය ලෙස හඳුන්වයි. වර්ෂණ ලෙස පෘථිවියට වැටෙන ජලය ආකාර දෙකක් ලියන්න. වර්ෂණය විදිහට පෘථිවියට වැටෙන ජලය ආකාර. අපි කතා කරලා තියෙනවා රූපාලවලක් තියෙනවා මේ යටතට. ඔව්. ඔය තියෙන්නේ. සර් අපිට හොඳට වයි මං කිව්වනේ දැන් එකපාරක් වහිනවා නම් අයින් වෙන්න. මම මේක YouTube දානවනේ. මටත් වැස්ස මේ වෙලාවේ. හිමකට වැස්ස. ඔව් මේ තියෙන වර්ෂාව හිම පින්න තුහින මල් මීදුම අයිස් කැට වැස්ස ඔය විදිහට විවිධ වැසි වර්ග තියෙන හිම වැස්ස පින්න මල් තුහින මීදුම ඔය විදිහට එනවා. අයිස් කැට වැස්සක් තියෙනවා. ඉතින් දෙකකට ලකුණු දෙකයි. ඒ දෙකකට ලකුණු දෙකයි පුතේ එන්නේ. ඊගාව බලන්න ප්‍රශ්නය. දැන් කියනවා අපිට පෘථිවියේ මතුපිට ජලය තුල ලවණ වර්ග බහුලව අඩංගු ජල ප්‍රභවයක් නම් කරන්න. ලවණ අඩංගු ජලය. සාගර, මුහුද ඒව තමයි උත්තර අපිට ගන්න පුළුවන් වෙන්නේ. කලපුව බොක්ක. ඒ ස්ථානවල තියෙන ජලයේ ලවණ අධිකයි. ලකුණු 1යි. ඊගාවට කියනවා ජලයේ ලවණ අඩංගු බව සොයා බැලීමට විද්‍යාගාරයේ සිදු කළ ක්‍රියාකාරකමක්. සබන් පෙන පරීක්ෂණය නැත්නම් සබන් පෙනව දිය නොවීම. සබන් පෙන දිය වෙනවාදයි නිරීක්ෂණය කිරීම. ඊගාවට අපිට පුළුවන් ස්කන්ධය මැනීම. ඒකත් පුළුවන්. බර මැනීම නෙවෙයි ස්කන්ධය මැනීම. ඊගාවට පුළුවන් අපිට මොකක් කරන්නද? රත් කිරීම. තදින් රත් කිරීම. රත් කරපුවාම ලවණ ඉතිරි වෙනවා. ඒකත් පුළුවන්. ලකුණු 2යි ඒ කොටසට. ලකුණු 2යි. හෙලෝ සර්. ආ සර් කරදිය මිරිදියා කිවුල් දිය වල පාඨාංග වෙන බැලීමෙන් හරිද? පාඨාංක මැන බැලීමෙන් සර්. හරි. ඊගාව C කොටසට යමු අපි. අපිට දීලා තියෙනවා අර අපි සතුන්ගේ භෝජන සබඳතා ආහාර සබඳතා පාඩමේදී දීපු විදිහට ශාක දලඹුවා ශාක ගිරවා ගිරවා ගැරඩියා ගිරවා පූසා දලඹුවා ඇටි කුකුලා එහෙම කියලා. ශාක සතුන් අතරත් කවුද කතා කරන්නේ? ආහාර සඳහා ඇති සම්බන්ධය යන් එක්කර ගොඩනැගූ සටහනක් මෙතන තියෙනවා. එතන මේ තියෙන සටහන. මෙම සටහන ඇසුරෙන් ආහාර දාමයක් ලියන්නලු. ආහාර දාමයක්. ශාක ගිරවා ගැරන්ඩියා. කවුරුත් කතා කරන්න ඕනේ ශාක ගිරවා පුස කතා කරන්න ඕනේ මං කියනවා. ශාකය ගිරවාගේ ඉඳලා ගැරන්ඩියාට. ඒකක්. එහෙම තියෙනවනම් හරියට දාගන්න. ඊගාව ශාකය දලඹුවාගෙන් පසුව ඇටි කුකුලා. ඒක තව එකක්. තව තියෙනවා. ශාකය ගිරවා පූසා. තවත් තියෙනවා. ශාකය ගිරවා ගැරන්ඩියා. හරි. එතකොට ඔය එකකට ලකුණු 2යි. 1යි ලියන්න ඕනේ.
බලමු. එම ආහාර දාමේ පළමු පුරුකට ඕගොල්ලෝ ලියපු එකට ඇතුළත් ජීවියාගේ විශේෂිත ලක්ෂණය මොකක්ද යා? පළමු පුරුක කියන්නේ ස්වයං පෝෂී නැත්නම් ප්‍රභා සංශ්ලේෂී නැත්නම් නිෂ්පාදකයා. ඒක තමයි උත්තරේ ලකුණු 1යි. ලකුණු 1යි. නිෂ්පාදකයා. එන්න උත්තර. ඊළඟ බලන්න අංක 3. අංක 3. මෙම සටහනේ දක්නට ලැබෙන ශාක මත ඍජුවම යැපෙන ජීවීන් දෙදෙනා නම් කරන්න. ශාක මත ඍජුව යැපෙන්නේ ශාක භක්ෂකයන් හෙවත් දලඹුවා සහ ගිරවා. ලකුණු 1යි දෙන්නටම. ඊළඟට කියනවා ඉහත සතුන් අතරින් සර්වභක්ෂක සතෙකු දැන් ගෘහාශ්‍රිත පරිසරයට ආවට පස්සේ මෙතන ඉන්නවා සර්වභක්ෂක වෙච්ච කෙනෙක්. කවුද එයා? පූසා. ලකුණු 1යි. ඊගාට අංක 5. ජීවීන්ගේ පැවැත්මට ඔබට දායක විය හැකි එක් ආකාරයක් දක්වන්න. වහිනවා. පැවැත්මට දායක වෙන්න කොහොමද අපිට පුළුවන් වෙන්නේ? ශාකවලට හානි නොකිරීම, සතුන්ට හානි නොකිරීම, ශාක වැවීම, වැඩිම නෙමෙයි පුතේ වැවීම. ශාක වවන එකෙන් අපිට පුළුවන්. නැත්නම් වනාන්තර ඇති කිරීම, ගස් කැපීමට විරුද්ධ වීම ඒවා. ඔව්. ඔව්. එහෙනවා. කියන්න. ඒකට පරිසරය විනාශ නොකිරීම හරිද? ඇහුන්නේ. පරිසරය විනාශ නොකිරීම හරිද සර්? ඇහෙන්නේ වහිනවා. ඔහොම ඉන්න මං කියන්නේ. ඕගොල්ලෝ දැන් මේ වෙලාවේ ඔක්කොම අයින් වෙන්න. වහිනවා. තේරුණාද? දැන් මේ කරන්න බෑනේ. මම ඕගොල්ලන්ට මේ ටික කරලා මම මේක රෙකෝඩින් එක ඕගොල්ලන්ට මේ අද රෑ මන් දානවා. හරිද? තේරුණාද? දැන් වහිනවනේ ඕගොල්ලන්ට. වහින් නැති කට්ටිය මාත් එක්ක හිටියට මට අවුලක් නැහැ. මට වහිනවනේ. ඒ ඉස්සලා ගෙරුවේ. දැන් මටත් හොඳටම වහිනවා. හරි දැන් මේ අයින් වෙන්න ඕනි කට්ටියට මං කියන්නේ මේ මට නම් කරවන්නේ නැහැ. අහස කරවන්නේ නැහැ මට. වහිනවා. අහස කරවන්නේ නැහැ. ඊළඟ ප්‍රශ්නයට යනවා මම. සර් මොකද? සර් පරිසරය විනාශ නොකිරීම උඩේකට හරිද සර්? හරි. ඊගාවට දෙවෙනි ප්‍රශ්නේ ඒ කොටස. දෙකේ ඒ. සූර්ය ශක්තිය ප්‍රයෝජනයට ගන්නා උපකරණ දෙකක රූප සටහන් පහත දැක්වේ. එතකොට මේ උපකරණ දෙකෙන් මෙන්න මෙයාව අපි බලලා තිනවා. මෙයාව වෙන විදිහකින් අපි හදලා තිනවා. මේ උපකරණේ නොවේ. ඒ හා B උපකරණ නම් කරන්න. එතකොට අපි ඒ වලට අපි කියන්නේ සූර්ය තාපක උඳුන කියලා. B වලට අපි කියන්නේ සූර්ය ජල තාපකය කියලා. මේක සරල ඇටෝමක් මම ඔයගලන්ට පෙන්නලා තිනවා. එක කණ්ඩායමකට ඒක කරලා තිනවා. ප්‍රැක්ටිකල් එක. අනිත් දවසේ අවුව තිබ්බේ නැහැ. ලකුණු එතකොට ඒකට ලකුණු දෙකක් එනවා. ලකුණු දෙකයි. ලකුණු දෙකයි. මේ කොටසට. ඊගාව අපි කතා කරොත්
ප්‍රශ්නය. ඊගාවට අපිට කියන්නේ ඒ උපකරණයේ ඇති ජල බීකරයේ තිබෙන ජලයේ උෂ්ණත්වය මැනීමට ඔබ භාවිතා කරන උපකරණය උෂ්ණත්ව මානය. උෂ්ණත්ව මානය. ලකුණු 1යි. ලකුණු 1යි. ඊගාවට අංක 3ෙන් කියනවා B උපකරණයේ භාවිතයට යොමු වීම නිසා B උපකරණය කියන්නේ මෙයා. ලැබෙන පාරිසරික වැදගත්කම කුමක්ද? දැන් මෙතන පාරිසරික වැදගත්කම කියලා අපි අදහස් කරන්නේ B උපකරණේ පාවිච්චි කිරීම නිසා අපිට පරිසරයට හානි වෙනවාද? පරිසරයට හානි වෙන්නේ නැද්ද? ඒ වගේ කතාවක් අපෙන් මේ අහන්නේ. ඒක අපිට එයාව ඒකට ගැළපෙන විදිහට අපිට උත්තරේ ගොඩ නගන්නට අවශ්‍ය වෙනවා. ඒ නිසා මෙන්න බලන්න පරිසර දූෂණය වැළකීම, ඉන්ධන වැය නොවීම, වායුගෝලය දූෂණය නොවීම, ඒ වගේ කාරණාවක් ලියලා තියෙනවා නම් ලකුණු 1ක් දෙන්නට පුළුවන්. ඊළඟ කෘත්‍රිම චන්ද්‍රිකාවලට අවශ්‍ය විදුලි බලය නිපදවා ගන්නේ කෙසේද? කෘත්‍රිම චන්ද්‍රිකා අහසේ තියෙනවා. එතකොට ඒ අහසේ තියෙන කෘත්‍රිම චන්ද්‍රිකාවලට අවශ්‍ය කරන බල ශක්තිය සපයන්නේ සූර්ය කෝෂ විසින්. සූර්ය කෝෂ නැත්නම් සූර්ය පැනල විසින් සපයා දීම. සූර්ය පැනල විසින් සපයා දීම. සූර්ය පැනල නැත්නම් සූර්ය කෝෂ. උත්තරේ. සර් ඔව්. සූර්ය කෝෂ හරිද? දැන් මං කිව්වනේ සූර්ය කෝෂ නැත්නම් පැනල කියලා. ලකුණු 1යි. ඊගාව. පොසල ඉන්ධන භාවිත කරගන්න අවස්ථා දෙකක්. ආහන දාවනයේට වාහන දාවනයට ගන්නවා, යන්ත්‍ර සූත්‍ර සඳහා යොදා ගන්නවා, විදුලිය නිපදවන්නට යොදා ගන්නවා. ඒ වගේ අවස්ථාවලට එනවා. ලකුණු ඒකට සර් නිපදවීමට 1යි ලකුණු ලියන්න. ලකුණු 2යි. සර් දෙකේ අපේ නිපදවීමට තාපය නිපදවන්නේ විදුලිය නිපදවන්නේ. සර් ඔව්. සර් B ප්‍රශ්නේ පළවෙනි එකට සූර්යා මගින් හරිද? B ප්‍රශ්නේ පළවෙනි එකට බෑ. සූර්ය කෝෂ. සූර්යා මගින් කියන එක වැරදි. සූර්යගේ ශක්තිය අපි ලබා ගන්න විදිහක් තියෙනවනේ. ඒක සූර්ය කෝෂය. පොසිල ඉන්ධන නිර්මාණය වූයේ කෙසේද? පොළවේ වැළලී ගිය ශාක සත්ව කොටස් පෘථිවිය උෂ්ණත්වය පීඩනයට ලක්. එතකොට කෑ ගහන්න බෑ මෙතන කවුරුත්. තමන්ගේ උත්තරේ මම දාන උත්තරෙත් එක්ක ගලපන්න ඕනි. හරිද වැරදිද කියලා. තුන්වෙනි ප්‍රශ්නෙට උත්තරේ. මේක. දැන් තමන්ගේ උත්තරෙත් එක්ක ගලපන්න. ගැටලු තියෙන අය විතරක් කතා කරන්න. නිකන් කතා කරන්න එපා. දැන් ප්‍රශ්නයක් තියෙනවා නම් කතා කරන්න. ඊළඟ ප්‍රශ්නය. විද්‍යාගාරයේදී සකස් කළ කුඩා ජල විදුලි බලාගාරයක් රූපයේ දැක්වේ. හෂෙන්
A හා B නම් කරන්න. මේකේ A B අපිට දීලා නැහැ. එතකොට නම් කළා නැහැ. A හා B. අපි ගමු මේකේ A මෙන්න මෙතෙන්ට. අක්කලා හංගෙන්නේ A ඊට පස්සේ අපි ගමු මෙන්න මෙතෙන්ට B කියලා. දැන් අපි දන්නවා A කියලා කියන්නේ තල බඹරය, B කියන්නේ මෝටරය. B කියන්නේ මෝටරය. ඒකට මම ඔයගලන්ට ලකුණු එකක් දෙනවා. එක ලකුණයි. දෙකටම එක ලකුණයි. ඕ පුතේ සර් ඇයි? සර් ඇයි? ඒ වලට ජල රෝධය හරිද? ඈ? ඒ වලට සර් ජල රෝධය හරිද? ඔව් ජල රෝධය ඒ වලට ජල රෝධය වැරදි. ගෙනිනා කන වැරදි. ජල රෝධය තමයි තල බඹරය කියන්නේ. අංක 2. මෙම උපකරණයෙන් විදුලිය ජනනය කර ගැනීමට ගත් ක්‍රියාමාර්ගය ජල පහරකට යොමු කිරීම. නැත්නම් ටැප් එකට ඇල්ලීම. ලකුණු 1යි. අංක 3. විදුලිය නිපදවීම හැර ජලයේ ශක්තිය අතීතයේදී භාවිතා කළ අවස්ථා අපෙන් අහනවා දෙකක්. අවස්ථා දෙකක්. ඒ අපි කතා කරලා තියෙනවා. මේ තියෙන්නේ ජලය පම්ප කරන්න, දහන්නේ අඹරන්න, ඊගාවට යනවා නේද? වගේ අවස්ථා දෙකක් එනවා එතකොට. ඒකෙන් අවස්ථා දෙකෙන් අපි ඒතර දෙකකට ලකුණු දෙකක් දෙන්නට ඕනි. දැන් 11න් ලකුණු දාන්න පුතේ ප්‍රශ්නෙට. දෙවෙනි ප්‍රශ්නෙට 11න් ලකුණු දාන්න ඕනේ. ඊගා බලමු. අපි යන් තුන්වෙනි ප්‍රශ්නෙට අංක 3. එදිනෙදා හමුවන ඝන ද්‍රව්‍ය තුලින් ආලෝකයේ ගමන් කරන ආකාරය පරීක්ෂා කිරීමට සකස් කළ ඇටුමක් පහත රූපයේ දක්වා ඇත. ඉටිපන්දම් දැල්ල ඉදිරියෙන් පහත සඳහන් ද්‍රව්‍ය තබා එම ද්‍රව්‍ය ඉටිපන්දම් දැල්ල තුලින් නිරීක්ෂණය කිරීමට උත්සාහ කරන ලදී. මල් වීදුරු කැබැල්ලක්, කළු කඩදාසියක්, තුනී වීදුරු තහඩුවක්, විනිවිද පෙනෙන අවර්ණ පොලිතින් පටලයක්. ඔබ ලබාගත් නිරීක්ෂණ අනුව ඉහත ලෑස්තුව ද්‍රව්‍ය භාවිතයෙන් පහත වගුව පුරවන්න කියලා අපිට කියනවා. එහෙනම් මෙන්න පුරවපු වගුව. දැන් තමන්ගේද වගුවත් එක්ක සංසන්දනය කරන්නට ඕනි. තමන්ගේ වගුවත් එක්ක සංසන්දනය කරන්න. මොකක්? ඕ හොප්පඩ එන්න කියන්නේ නැද්ද අපිට? මොකද සොනාලි?
එතකොට මේකෙදි මෙන්න මේ පළවෙනි කොටසට මේ වගුවේ මේ කොටසට මෙයාට ලකුණු 1යි මෙයාට ලකුණු 1යි මේකට 1යි මේකට 1යි ඔක්කොම ලකුණු 4 ගොඩ නැගෙන්න එහෙම. අත්ෙන් එන්න. එහාට දාන්න. හොඳයි. ඊළඟ කොටස බලමු. ආලෝකයේ මගින් පණිවිඩ සම්ප්‍රේෂණය සඳහා යොදා ගන්න ලබන විශේෂ තාක්ෂණයට අපි කියනවා ප්‍රකාශ තන්තු. ලකුණු 1යි. ප්‍රකාශ තන්තු. ඊළඟට ඉහත තාක්ෂණය යොදාගෙන ශරීර අභ්‍යන්තරය නිරීක්ෂණය කරන උපකරණය එන්ඩෝස්කෝපය. එන්ඩෝස්කෝප් පින්තූරයක් පවා ලවන්න දීලා තියෙනවා. අපට පෙනීම සඳහා ඇස අත්‍යවශ්‍ය වේ. ඇසට අමතර පෙනීම ඇතිවීම සඳහා අනෙත් සාධකය ආලෝකය. ලකුණු 1යි. ඊළඟට B කොටසේ ධ්වනිය සම්බන්ධ ප්‍රායෝගික ක්‍රියාකාරකමකදී ධ්වනිය සම්බන්ධ ප්‍රායෝගික ක්‍රියාකාරකමකදී 6 ශ්‍රේණියේ සිසුන් නිර්මාණය කළ භාණ්ඩ 3ක් පහත දැක්වේ. සෙල්ලම් ගිටාරයක්, B එකේ තියෙන සයිලෆෝනයක්, මෙතන එතන පොඩි වැරදීමක් තියෙනවා. ලෝහ බට තමයි තියෙන්නේ, කමක් නැහැ. සරල සයිලෆෝනයක් කියලා අපිට ඒක සලකන්නත් පුළුවන්. C කොටසේ තියෙන්නේ ලෝහ දඬු සම්බන්ධ කරලා හදපු සයිලෆෝනයක්. එතකොට මේව අපි බලලා තිනවා. සංගීත වර්ගීකරණයේදී ඒ භාණ්ඩය ඇතුළත් කළ හැකි කාණ්ඩය තන්තු කම්පන භාණ්ඩ නැත්නම් තත් කම්පන භාණ්ඩ. තත් කම්පන භාණ්ඩ. මෙයා ලකුණු 1යි. ඊගාට කියන පුතේ B භාණ්ඩයේදී වැඩිම ශබ්දයක් නිපද වෙන්නේ කුමන නලයට තට්ටු කළ විටද? දිගින් අඩුම එක. දිගින් අඩුම එක. දිගින් අඩු බටයට තට්ටු කළ විට ලකුණු 1යි. දිගින් අඩු ලෝහ බටයට තට්ටු කර. ඊළඟ එක C භාණ්ඩය නිපදවීමට දිගින් අසමාන පටි ලෙස යොදාගෙන ඇත්තේ මොනවාද? ඒකෙදි අපි ගන්නේ මෙතන උත්තරේ ගන්න එපා පුතේ, ලී පතුරු තියලා තියෙන එක. ලී පතුරු වලින් එහෙම තට්ටු කරාට හඬක් නැගෙන්නේ නැහැ. අපි ගන්නේ යකඩ තහඩු නැත්නම් යකඩ පතුරුයි අපි ගන්නෙ. යකඩ පතුරු. ඒ නිසා මේක ලී පතුරු කියන එක චුට්ටක් ඉන්න තට්ටු කරන්නද කියලා? නෑ. C හදන්නනේ. C හදන්න ගන්න. එතකොට C කියලා කියන්නේ සරල සයිලෆෝනයක් මෙතන තියෙන්නේ. C කියන්නේ මේ යොදා ගන්න අපි C වලදී අපි යොදා ගන්න මේ කොටස වෙන්නේ මොනවද? යකඩ තහඩු. යකඩ තහඩු නැත්නම් යකඩ පටි. යකඩ පටි. ලකුණු 1යි. ශබ්ද සංවේදී ඉන්ද්‍රිය කන. එතකොට ලකුණු 11න් බලන්න පුතේ ප්‍රශ්නෙට කීයද කියලා. 11න් බලන්න කීයද කියලා ලකුණු දාන්න. 11න් ලකුණු කන ඔව්.
හොඳයි. අංක 4. අංක 4. තෙත මුම් බීජ කිහිපයක් තාත්තේ සල්ලි පස් සහිත යෝගට් කෝප්පයක මොකද සද්දේ ප්‍රරෝහණය කර දින කිහිපයකින් නිරීක්ෂණය කරනු ලැබේ. මිනුම් පටියක් ආධාරයෙන් මුම් පැලයේ උසද පත්‍ර සංඛ්‍යාවද නිරීක්ෂණය කර ලබාගත් දත්ත පහත වගුවේ දැක්වේ. දින 4ක් නිරීක්ෂණය කරලා තියෙනවා. මුම් පැලයේ උස වැඩි වෙලා තියෙනවා. පත්‍ර සංඛ්‍යාව ක්‍රමයෙන් වැඩි වෙලා තියෙනවා. එතකොට මේ මුම් බීජවල නිරීක්ෂණය කරලා තියෙන යාගේ වර්ධනය කියන ජීව ක්‍රියාව. ඉහත දත්ත අනුව මුම් බීජවල උස වැඩිවීම හැඳින්විය හැකි නම කුමක්ද? වර්ධනය. වර්ධනය. ඔව්. ලකුණු 1යි. ඔය සද්ද බෑ. ඊළඟ ශාක තම ආහාර තමා විසින් නිපදවා ගනී. අපි ඒකට කියනවා ප්‍රභා සංශ්ලේෂණය. ලකුණු 1යි. ලකුණු 1යි. සංශ්ලේෂණය. ලකුණු 1යි. ඊළඟ එකේ මෙම ශාකයේ වීදුරු ජනේලයක් අසල තැබූ විට ජනේලයේ දෙසට නැමී තිබුණු දක්නට ලැබිනි. ශාකයේ අග්‍රස්තේ නැමෙනවා. මේට හේතුව මොකද්ද? ආලෝකයේ දෙසට ශාක කඳ වැඩෙන නිසා. නැත්නම් ශාකයට ආලෝකය අවශ්‍ය නිසා. ලකුණු 2යි. හරි. මයික් ඔන් කරලා තියෙනවා මගේ අතින් කියවන්නේ මයික් ඔෆ් කරගෙන ඉන්නේ මගේ අතින් නුනා ඊගාව අද මන් දන්නේ B කොටස දුන්නා පරිසරයේ හමුවන ජීවීන් ශාක හා සතුන් ලෙස ප්‍රධාන කාණ්ඩ දෙකකි. ජීවීන් තුළ දක්නට ඇති නමුත් අජීවී වස්තුවල දක්නට නොලැබෙන ලක්ෂණ ගොඩක් තියෙනවා. අජීවී වස්තුවල දක්නට ලක්ෂණ ගොඩක් තියෙනවා. එවෙන් අපි කිහිපයයි අපි සඳහන් කරන්නේ. බලන්න. ඉතින් අජීවීන්ගේ දක්නට නැතිව කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය නොකිරීම. සංචරණය නොකිරීම. වර්ධනය අජීවීන් තුලනේ. ඒතර වර්ධනය අසීමිත වීම කියන එක වැරදි. වර්ධනය ජීවී ද්‍රව්‍ය වලට ප්‍රාණයක් ඇත අජීවී ද්‍රව්‍ය වලට ප්‍රාණයක් නැත. හරි පුතේ. හරි සර්. හරි. ඊගාව එකේ වර්ධනය නොවීම, ප්‍රජනනය නොකිරීම, ශ්වසනය නොකිරීම ඒ ටික එන්නේ අපිට උත්තර වලට. ඊට පස්සේ බලන්න B කොටසේ අංක 2 අපෙන් අහනවා ශාක සතුන්ගෙන් වෙනස් වන සුවිශේෂී ලක්ෂණ. ශාක සතුන්ගෙන් වෙනස් වන සුවිශේෂී ලක්ෂණ. ශාක සතුන්ගෙන්. ශාකය එතකොට ශාකයේ ලක්ෂණ ටික තමයි ලියන්න ඕනේ. ප්‍රභා සංශ්ලේෂණය කිරීම. සංචරණය නොකිරීම. වර්ධනය සීමා රහිත නැත්නම් අසීමිත වීම. ස්වයංපෝෂී වීම. ඒ වගේ ලක්ෂණ අපිට ලියන්නට පුළුවන්. එතකොට මේ දෙකකට ලකුණු දෙකක් අපිට හිමි වෙනවා. ලකුණු දෙකක්. බලන්න. C කොටසේ. පාසල් වත්තේදී හමු වූ ශාක පහත දැක්වේ. උණ ගහක්, අඹ ගහක්, පොල් ගහක්, කලාඳුරු. කලාඳුරු කියන්නේ කුඩා පැලෑටියක්. මෙම ශාක පමණක් යොදාගෙන හිස්තැන් පුරවන්න.
පඳුරු වශයෙන් වැඩෙන ශාකයකි. උණ උණ ඊගාවට අතු නොබෙදෙන කඳක් ඇත්තේ පොල්. පොල්. ඔව්. අංක 3න් අහනවා මුදුන් මුලක් පවතින බහුමික ශාකය මොකක්ද කියලා. අඹ. ඔව්. ලකුණු 1 බැගින් දෙන්න. ලකුණු 11න් දාන්න ප්‍රශ්නෙට උත්තරේ. සර් අන්තිම එකට අඹ නේද සර්? අඹ අඹ. අංක 5 ප්‍රශ්නය අපි යමු. හරි වැරදි දාන්න තියෙන්නේ. ළමයි අකමැති මේකක්. බලමු. වියලි කෝෂය ද්විතීක කෝෂයකි. වැරදි. ක්‍රාන්තික කෝෂයක්. ගංවතුර යන ගොඩබිම් ප්‍රදේශයක් ස්ථිරව ජලයෙන් නැටවීම වැරදි. ස්ථිරව නෙවෙයි తాවකාලිකව දීලා තියෙන්නේ මං. සුළං දිසා දර්ශකයේහි තුඩ නැගෙනහිර දිශාවට යොමු වී ඇතනම් සුළං හමා යන්නේ නැගෙනහිර සිට බටහිරටය. කියන්න මට උත්තරේ. කියන්න උත්තරේ. හරි. හරි. කවුද වැරදි කියන්නේ? එහෙම තමයි මම උගන්වලා තියෙන්නේ. ඒක හරි. ආහාර දාමයක් ගොඩනැගී ඇත්තේ ජාල රාශියක එක්වීමෙන්ලු. වැරදි. රේල් පීලි දෙකක් අතර ඉඩක් තබා ඇත්තේ ප්‍රසාරණය වළක්වා ගැනීමටය. හරි. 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 ඊගාවට 6 සමහර සතුන්ගේ සමට යටින් නැති මේද තට්ටුව සිරුරේ උණුසුම පවත්වා ගැනීමට උපකාර වෙනවා. හරි. හරි. දහරාව ඉතා හොඳින් ගලා යන ද්‍රව්‍ය විද්‍යුත් පරිවාරක. වැරදි. සන්නායක. ප්‍රතිරෝධය මනින ඒකක ඕම්. හරි. හරි. ඔව්. ඉන්ධන දහනය කිරීමෙන් තාපය පමණක් නිපදවා ගනී. වැරදි. අපට කින හෝ ඉන්ධන දහනයෙන් ඔව් හරි පුතේ ඒක හරි. තාපය පමණක් නිපදවා ගනී. ඒක හරි. තාපය තමයි අපි ගොඩාක් වෙලාවට ගන්න එක. හරි. විදුලි ධාරාවක් ගැලීමට සකස් කර ඇති පද්ධතියක් විදුලි පරිපථයක් කියලා අපි හඳුන්වනවා. ඔව් හරි. හරි. එහෙනම් 11න් ලකුණු දෙන්න එකට කීයද කියලා. සර්. ඔව්. 9 වෙනි ප්‍රශ්නේ කතා කරේ නෑනේ. ඇහෙන්නේ 9 වෙනි ප්‍රශ්නේ කතා කරේ නෑනේ. 9 කැලණි 30ද? ඒකද පුතේ? කැලණි 30 විදුලි බලාගාරයේ ක්‍රියාත්මක වන්නේ ඉන්ධන දහනයේනේ. හරි. හරි. ඔව්. දැයි අපි අංක 6ට යමු.
විද්‍යාකාරයේ සිසුන් සිදු කළ ක්‍රියාකාරකම් කිහිපයක් සඳහා සැකසූ ඇටෝම් කිහිපයක් පහත දැක්වේ. එතන මේ තියෙන්නේ වාතය ඉඩක් ගන්නා බව පෙන්වන්න අපි කරන පරීක්ෂණය. මෙතනදී වාතයේ පිරවන ලද බැලුම් බෝල දෙකක් මේ විදිහට සමාන කෝදුවක එකට ගහලා දෙපසින් එකක හුලං අපි යවනවා. එතකොට අපි කියනවා වායු පදාර්ථය ගැන අපි ලක්ෂණ කතා කරනවා. ස්කන්ධයක් තියෙනවා වායු පදාර්ථයට එහෙම කියලා අපි කියනවා වෙන හඳුන් කූරුදුම. එතකොට මේ හඳුන් කූරුදුමෙන් අපි කියනවා වාතය ඉඩක් ගන්නවා කියලා මේ භාජනය තුල. ඒ විදිහට අපි කතා කරන ලක්ෂණ ගොඩක් තියෙනවා. ප්‍රැක්ටිකල් 5ක් විතර කරනවා අපි මේ කොටසට අදාළව. ඊට පස්සේ කියනවා මෙහෙම P ක්‍රියාකාරකම සිදු කර ඇත්තේ වායු පදාර්ථයේ කුමන ලක්ෂණයක් පරීක්ෂා කිරීමටද? අපි උත්තරේ ගමු ඕනනම් ඉතින් කියන්නත් පුළුවන්. කතා කරපුවාම අපැහැදිලි. ඒ නිසා අපි මෙන්න මෙහෙම සටහන ගමු. ඔව් වාතය අවකාශ ඉඩක් නැත්නම් වාතය ඉඩක් ගන්නා බව කෙලින්ම ලියලා තිබුණත් හරි ලකුණු දෙකයි. ඊළඟ එක R ක්‍රියාකාරකමේදී ලැබෙන නිරීක්ෂණය අනුව එළඹෙන නිගමනය. R අනුව එළඹෙන නිගමනය. මෙන්න මෙයා. තුන්වෙනි ක්‍රියාකාරකම අනුව එළඹෙන නිගමනය වාතය නැත්තම් දුම අඩංගු වෙන්නේ එතන. එතකොට අපි ඒ තුල ඉඩක් ගන්නවා. එන අපි කියනවා මෙහෙම වාතය අඩංගු බඳුනේ සම්පූර්ණ පරිමාවම ගන්න බව. එහෙම නැත්නම් වායුවට නිශ්චිත පරිමාවක් නැති බව. අඩංගු බඳුනේ හැඩය ගන්නා බව. ඔය වගේ එකක් උත්තරයකට ලකුණු එකක් දෙන්නට පුළුවන්. අංක 3. අංක 3. Q ක්‍රියාකාරකමේදී එක් බැලුනයක් සිදුරු කළ විට මේදර් කෝඩුවේ සමතුලිතය නැති වී යයි. ඊට හේතුව කුමක්ද? ඒකේ තියෙන අර සිදුරු කළ බැලුනේ තියෙන වාතය ඉවත් වීම. වාතය ඉවත් වීම. ඔව් නැත්තම් මේ උත්තරේ අපි ගොඩක් ගන්නට අමාරුයි ගලපන්නට අමාරුයි. වාතය ඉවත් වීම. වාතයේ ස්කන්ධයක් තිබීම ඒකත් අරන් වාතය නැතිවීම පුළුවන්ද? හරි හරි. වාතය ඉවත් වීම නැතිවීම. ඔයගොල්ලෝ ලියන්නේ මේ විදිහට හරි. අංක 4 එක බලමු. අංක 4. වායු පදාර්ථයට පමණක් පොදු ලක්ෂණ දෙකක් සම්පීඩනය කළ හැකි නිශ්චිත පරිමාවක් නැහැ. වෙන උත්තර නැහැ. ලකුණු 1යි. ඊගාවට අංක 5න් කියනවා පහත සඳහන් අවස්ථාවලදී භාවිතා කළ ඝන පදාර්ථවල ගුණ ඉදිරියෙන් ලියන්නට කියලා. ගුණ ඉදිරියෙන් ලියන්නලු. බලන්න. විදුලි රැහැන් සෑදීමට තඹ යොදා ගැනීම තඹ යොදාගන්නේ ඇයි? විදුතේ ගමන් කරවීම නිසා. විදුතේ සන්නයනය. තේ ගමන් කරවීම. ඊගාවට ආභරණ තැරීමට රන් රිදී යොදා ගන්නට හේතුවක් තියෙනවා. මොකක්ද? අපි කියන්නේ ආහන්න ගුණය, තන්‍ය ගුණය නැත්තම් අවශ්‍ය හැඩයට නවන්න පුළුවන්, හදා ගන්න පුළුවන්, අදින්න පුළුවන්. ඒ වගේ හැඩයක් තියෙන නිසා. දැන් වටිනාකම නිසා, වර්ණවත් නිසා ඒව නෙවෙයි අපි ගන්න මෙතනදී. අපි ගන්නට ඕනේ යාගේ තියෙන ලෝහවල තියෙන ගුණයක් අපි සලකන්නට අවශ්‍ය වෙන්නේ. C. නිවෙස් තැනීමට කළුගල් යොදාගන්නේ ශක්තිමත් නැත්නම් දැඩි ද්‍රව්‍යයක් නිසා ලකුණු හිමි වෙනවා එක බැගින් ඔයාලට.
B කොටස ක්‍රියාකාරකම බලන්න. ඔව්. සර් දැන් කියපේකේ උත්තර ටික බක් කියන්නකෝ. ඈ දැන් කියපේකේ උත්තර ටික පොඩ්ඩක් කියන්නකෝ සර්. විදුලි රැහැ නැදීමට විදුත් සන්නායකතාව විදුලිය ගමන් කරවීම ආභරණ තැනීමට තන්නේතාව ආහන්නේතාව නිවෙස් තැනීමට කළුගල් යොදාගන්නේ දැඩි බව නැත්නම් ශක්තිමත් බව නිසා. ඊගාට B ඇමිනුම් කටුවක් ඒ කියන්නේ ෆයිල් කටුවක් යොදා ගන්නවා මෙතනදී. ෆයිල් කටුවක්. අපි කරේ මේක අල්පෙනෙත්තකින්. දණ්ඩ චුම්බකයක කිහිපවරක් එකම අතට අතුල්ලා එය ලී පතුරක් මත රඳවා ජල බඳුනක පා කර තිබෙන රූපය දැක්වේ. මෙන්න. එමුණුම් කටුව මේ විදිහට තියෙනවා. ලී පතුර තියෙනවා. ලී පතුර උඩ තියලා තියෙන්නේ ක්ලේ ගුලියක් දාලා අලවලා තිනවා. ඒක උඩ තියෙනවා කොඩියක් ගහලා පුංචියට. දැන් එමුණුම් කටුවේ ඒ අසලට දණ්ඩ චුම්බකයේ එන් අග්‍රය ලං කළ විට විකර්ෂණයක් දක්නට ලැබුණි. මේ පැත්තට අල්ලපුවම විකර්ෂණය වුණාලු. විකර්ෂණය වෙන්නේ දැන් ස්පීකර් ඔන් කළා මට කියන්න. විකර්ෂණයක් වෙන්නේ සමාන ද්‍රවද වෙනස් ද්‍රවද? සමාන ද්‍රව. වෙනස් ද්‍රව. සමාන ද්‍රව. ඔව් සමාන ද්‍රව. සමාන ද්‍රව. ඔය වෙනස් ද්‍රව කියපුවාය මගේ ගාව හිටියා නම් මං ටොක් වයින්නවා ගෙදර දුවන්න. සමාන ද්‍රව සර්. සමාන ද්‍රව විකර්ෂණය වෙනවා අසමාන ද්‍රව ආකර්ෂණය වෙනවා. ගණනලා තියන්නේ මේ විදිහට. මොන භූත ලෝකවල හිටියත් දන්නේ නැහැ. ඒ අග්‍රයේ කුමන චුම්බක ද්‍රවයක් ලෙස ක්‍රියා කරයිද? උත්තරය N. උත්තර ද්‍රවය. ඒ අග්‍රයේ අසලට දණ්ඩ චුම්බකයේ S ලං කළ විට කුමක් දැකිය හැකිද කියන්නේ? ආකර්ෂණය ලකුණු 1යි 1 බැගින් නැත්නම් ඇදීයි ලකුණු 1යි. ඕනයි ඉතින් මේකත් බලන්න. ඔතන උත්තරවල ලකුණු දීපු විදියනේ. ඊගාව එක බලන්න අංක 3ෙන් අපිට කියනවා චුම්බක වලට ආකර්ෂණය නොවන ලෝහ දෙකක්. ඔය තියෙන්නේ මම ඕන තරම් දීලා තිනවා. තඹ පිත්තල රන් රිදී ඇලුමිනියම්. කට්ටියගේ කනට අල්ලත් පෙන්නලා දීලා තිනවා කරාබ්බු. කෑ ගහන්න ඕනේ නැහැ උතන උත්තරේ තියෙනවා. ඊගාවට අපෙන් අහනවා මොකටද මේ මාලිමාව ගන්නේ? චුම්බක මාලිමාව භාවිතයට ගන්න අවස්ථාවේ තියෙන නාවිකයන්ට හමුදා සෙබළුන්ට දේශ ගවේෂකයන්ට නැත්නම් ගවේෂණයේ දෙන අයට මේ ඊගාවට අපි ගත්තොත් මේ තව සරලම උත්තරයක් වනාන්තරවල ගමන් ගන්නා විට විදිහට අපි ගත්තොත් ඔහම පුළුවන් අපිට උත්තර ගොඩනගා ගන්න. ලකුණු එක ගුවන් නියමුවන්ට 11 ලකුණු බලන්න. සර් දැන් කොතනද කතා කරන්නේ? අංක 7. 7 වෙනි ප්‍රශ්නය.
අපි යම අවසාන ප්‍රශ්නයේ හෙවත් 7 වෙනි ප්‍රශ්නය කතා කරමු. ඇගයීම් අවස්ථාවක් සඳහා කතා කරන්නේ ඇගීම් අවස්ථාවක් සඳහා විදුලියේ භාවිතය පිළිබඳව තොරතුරු සොයා බැලීමට සිසුන්ට පවරන ලදී. එහිදී තොරතුරු සොයා බැලීමට පහත සඳහන් තේමා කියන්නේ දරුවෝ මාතෘකා යෝජනා කරාලු. විදුලිය භාවිතයට ගන්න අවස්ථාවක්. විදුලිය නිපදවා ගන්නා විවිධ ක්‍රම. විවිධ විදුලි උපාංග හා පරිපත. විදුලි අනතුරු අවම කිරීමට ගත යුතු ක්‍රියාමාර්ග. එතකොට මේ අපි කතා කරනවා විදුලිය භාවිතයේ පාඩම. අපිට ප්‍රයෝජනවත් වෙන විදිහට විදුලිය භාවිතා කරන්න. ඒ පාඩම යටතේ තමයි මේ අහන්නේ. පහත අවස්ථාවලදී භාවිතා කරන විදුලි උපකරණ ඉදිරියෙන් ලියන්නලු. බත් පිසිනය අපිට කියනවා විදුලි උපකරණයේ බත් පිසින්න පාවිච්චි කරන්නේ රයිස් කුකරේ එහෙමත් බත් පිසිනය. ඔව්. ලකුණු 1යි. ඊගාවට ඇඳුම් මැදීමට විදුලි ස්ත්‍රික්කය නිකන් විදුලි ස්ත්‍රික්කය ලකුණු 1යි. හොඳයි. ඊගාවට බලන්න ප්‍රශ්නේ චලනයෙන් විදුලිය නිපදවන බව. චලනයෙන් විදුලිය නිපදව ගැනීමට පහත ඇටෝම යොදාගෙන තිබුණි. මෙහි A හා B නම් කරන්න AB නම් කරන්න අපිට කියන්නේ. එතකොට A කියලා කියන්නේ ගැල්වනෝමීටරය. කම්බි දඟරය. දණ්ඩ චුම්බකය. කම්බි දඟරය. ඒතර අපි මේ තියෙන දණ්ඩ චුම්බකය කම්බි දඟරයේ තුලට සහ ඉවතට චලනය කරපුවාම මේ තියෙන ගැල්වනෝමීටරයේ දර්ශකය නැත්තම් කටුව මොකද වෙන්නේ දෙපසට උත්ක්‍රමණයක් වෙනවා. ගැල්වනෝමීටරය කියන්නේ කුඩා විදුලි ධාරාවක් මිනුම් කරන උපකරණයක්. එතකොට අපි මේකෙන් කියන්නේ චුම්බකයේ චලනය කරන හැම විටම විදුලි ධාරාවක් උපදී කියලා අපි කියනවා. එන AB නම් කරන්නට ලකුණු 1කට හම්බෙනවා. ඔයගලන්ට 2ක්. ඒහි කටුව ඒවල කටුව කියන්නේ මේ ගැල්වනෝමීටරයේ දර්ශකය. චලනයක් ඇති කිරීමට සිදු කළ දෑ කුමක්ද? මොකද්ද කරන්නේ? චුම්බකය කම්බි දඟරය තුලට සහ ඉවතට චලනය. චුම්බකය කම්බි දඟරයේ තුලට සහ ඉවතට චලනය. ඒක තමයි සම්පූර්ණම උත්තරේ. ලකුණු 1යි. ඇහෙන්නේ ඒකට කුඩා විදුලි ධාරාවක් ලැබීමෙන් හරිද? නෑ වැරදි. ඒවල කටුවේ චලනයක් ඇති කරන්න මොකද්ද කරන්නේ? B ඉදිරියට සහ පිටුපසට නැත්තම් කම්බි දඟරයේ තුලට සහ ඉවතට චලනය. උත්තරේ ලියවෙලා ආයෙ බලන්න ඕනි ෂුවර් නැත්තම් ප්‍රශ්නේ. එතකොට ගැලපෙනවද නොගැලපෙනවද කියලා Tamanටම දැනෙනවා තේරෙනවා. ඊගාව එක. ඉහත ආකාරයෙන් විදුලිය නිපදවීමට භාවිතා කිරීමට තන ඇති උපකරණයක් නම් කරන්න. ඩයිනමෝව, බයිසිකල් ඩයිනමෝව නැත්නම් විද්‍යුත් ජනකය. ලකුණු 1යි. 11න් ලකුණු බලන්න. නෑ තව තියෙනවා. අංක 3. ඒ කොටසේ ලකුණු 1යි. විද්‍යාගාරයේ සැකතු සරල කෝෂයේ පැවති දුර්වලතාවයක්. කුඩා විදුලි ධාරාවක් ලැබීම නැත්නම් දීර්ඝ කාල
විදුලිය භාවිතා කළ නොහැකි වීම එහා මෙහා ගෙන යාම අපහසු වීම නැත්නම් භාවිතය අපහසු වීම ඒ වගේ ගැළපෙන පිළිතුරකට ලකුණු 1යි. ලකුණු 1යි. ඊගාවට 6 ශ්‍රේණියේ සිසුන් සැකසූ සරල පරිපතයක් රූපය දැක්වේ. එමීටරයක් තියෙනවා. ඊගාවට බල්බයක් ස්විච් එකක් තියෙනවා, කෝෂයක් තියෙනවා. ඒ ස්විච් සංවෘත කළ විට සංවෘත කියන්නේ ඔන් කළ විට මෙන්න ඔන් කරනවා. එහෙම කළාම මේ හරහා දහරාව ගිහලා බල්බේ දැල්වෙනවා, ඇමීටරේ චලනයක් දක්නට ලැබෙනවා. ලැබෙන නිරීක්ෂණයක් ලියන්න බල්බය දැල්වේ ඇමීටරේ කටුව චලනය වේ. දෙකෙන් එකක් ලියන්නට ඕනේ. ඊළඟ S ස්විච් ඉවත් කර LDR රූපාංගයක් සම්බන්ධ කළ LDR රූපාංගය අතින් වැසූ විට ලැබෙන නිරීක්ෂණය බල්බය නිවී යයි. දීප්ති අඩුවේ හරි. බල්බේ බල්බය දීප්ති අඩුවේ දෙකම හරි. ඊගාට ඇමීටරේ පාඨාංකය නොදැකිය හැක එකත් හරි. ඊළඟ එකට යමු අපි. නිවසක විදුලි පරිභෝජනයේදී සිදුවිය හැකි අනතුරු අවම කර ගැනීමට ගත හැකි ආරක්ෂක පිළිවෙත් දෙකක් ලියන්න. කොච්චර රූප ඇලෙව්වද? ආරක්ෂක පිළිවෙත් දෙකක් අපෙන් අහන්නේ. ඉතින් ඒවා ලියන්නට ඕනේ ඉතා නිවැරදිව. බලන්න කොච්චර තියෙනවද කියලා. 1 2 3 4 5. ඉතින් 5ක් මෙතන පෙන්නලා තියෙන අපි 10ක් කතා කරලා තියෙනවා. නිවසේ සහ අවට. ඉතින් තමන්ගේ උත්තරේ ගලපන්න ඒත් එක ලකුණු දෙකක් දෙන්න ඒ ප්‍රශ්නේ කරුණු දෙකට දෙකක් දෙන්න 11න් ලකුණු බලන්න 11න් ලකුණු බලන්න. දැන් මේ ප්‍රශ්න පත්‍රෙත් ඉස්සෙල්ලා වගේම තමයි වෙනසක් නැහැ. පළවෙනි කිරි ප්‍රශ්න 20ට ලකුණු 40න්. පළවෙනි රචනා ප්‍රශ්නෙට 16න්. ඉතිරි ප්‍රශ්න 4ට 11න් 100න් එකතු කරලා දාගන්න. Hello sir. ඔව්.